සුබ දවසක් දරුවනේ. අපි අද කතා බහ කරන්නේ 7 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය වල නිෂ්පාදන ක්‍රියාවලිය කොහොමද වෙන්නේ කියලා. එහෙම නැත්නම් හැලජන වල නිෂ්පාදන ක්‍රියාවලිය. මෙතනදී මම ගන්නවා ප්‍රධාන වශයෙන් ක්‍රම පහකට. පළවෙනි ක්‍රමය තමයි මෙන්න මේක විලීන මාධ්‍යයක් විද්‍යුත් විච්ඡේදනය කිරීම. විලීන මාධ්‍යයක් කියලා කියන්නේ ජලය අඩංගු නොවන මාධ්‍යයක්. උදාහරණයක් මම ගන්නම් සෝඩියම් ක්ලෝරයිඩ් කියන කෙනා සුළුණු කැටයක් අරගෙන රත් කරලා දිය කරනවා. ඒතර මේක වතුර අඩංගු නෙවෙයි. නමුත් මේක ලික්විඩ් එකක් හැදිලා තියෙන්නේ. අපි ඒවට කියනවා විලීන මාධ්‍ය කියලා. හැබැයි අපට ලුණු කැටේ වුණා වතුර දිය කරලා මාධ්‍යයක් හදා ගන්න පුළුවන් ද්‍රව මාධ්‍යයක්. ඒකේ ජලය අඩංගු වෙනවා නේද? සජලීකරණ මාධ්‍යයක්. මෙන්න මේ විදිහට විලීන මාධ්‍යයක් ලබා ගැනීමේ විශාල වාසිය තමයි ෆ්ලෝරින් කියන කෙනා. F- කියන අයනය ෆ්ලෝරයිඩ් අයනය කියන කෙනාගේ පුෂ්ටිකාරකණ ඝනත්වය ගොඩාක් වැඩි හන්ද මෙයා ජලයත් එක්ක ගොඩක් වේගෙන් ප්‍රතික්‍රියා කරනවා. එතකොට සජලීකරණ මාධ්‍ය කියන්නේ ජලය අඩංගු මාධ්‍යකදී අපි විද්‍යුත් විච්ඡේදනය කරත් එහෙම අපට හරියට ෆ්ලෝරින්ගෙන් F2 එක ලබා ගන්න බෑ. මෙතනදී වෙන්නේ හැලජන වල තියෙන ඍණයක ඔක්සීකරණාංකය බිඳුව බවට පත් වෙලා තියෙන්නේ. මම මෙතන පොදු විදිහට තමයි ඉක්වේෂන් එක ලියලා තියෙන්නේ 2x- වලින් ලික්විඩ් කියලා දාලා තියෙන්නේ විලීන මාධ්‍යයක් ඒකවස් නෙමෙයි. මේකෙන් x2 දන 2 ඉලෙක්ට්‍රෝන ලබා ගන්න පුළුවන්. මේ විදිහට ෆ්ලෝරින්, ක්ලෝරින්, බ්‍රෝමින්, අයඩින් මෙන්න මේ හතර දෙනාම අපිට විලීන මාධ්‍යයකට විද්‍යුත් විච්ඡේදනය කරලා හදා ගන්න පුළුවන්. ඊළඟට මම දෙවෙනි ක්‍රමයට එනවා. මෙතනදී මම කරන්නේ දැන් අපි කලින් ගත්ත විලීන මාධ්‍යනේ දෙවෙනි ක්‍රමයේදී මම ගන්නේ ජලය අඩංගු සජලීකරණ මාධ්‍යයක් විද්‍යුත් විච්ඡේදනය. නැත්නම් ජලීය මාධ්‍යයක් විද්‍යුත් විච්ඡේදනය කරන්න හදන්නේ. මෙතනදී හැබැයි මෙන්න මේ ක්‍රමයෙන් F2 අපට හදා ගන්න බෑ. ෆ්ලෝරයිඩ් කියන කෙනා ජලයත් එක්ක හදා ගන්නවා අයන ස්ථිර දුරියලව අන්තරණුක ආකර්ෂණ බලයක්. ඒ හන්ද අපට ජලයත් එක්ක රියැක්ෂන් එකක් කරන හන්ද විද්‍යුත් විච්ඡේදනය කරන්න බෑ. හැබැයි මෙන්න මේ ජලීය මාධ්‍යයක් තුලදී අපට ක්ලෝරින්, බ්‍රෝමින් සහ අයඩින් හදා ගන්න පුළුවන්. හැබැයි මෙන්න මේ තුන් දෙනාත් වතුරත් එක්ක ප්‍රතික්‍රියා කරනවා. ඒතකොට වතුරත් එක්ක ප්‍රතික්‍රියා කරන රේට් එක වැඩි වෙනවා මෙයාලට ආලෝකය ලැබුණට පස්සේ. ඒ හන්ද අපි කරන වැඩේ මෙන්න මේ ක්ලෝරින්, බ්‍රෝමින් සහ අයඩින් කියන කට්ටිය හදනකොට ජලීය මාධ්‍යයක් විද්‍යුත් විච්ඡේදනය කරනකොට මේක කරන්න අඳුරු කුටීරයක් තුල. ඒ කියන්නේ ආලෝකය නොලැබෙන පරිසරයක් තුල තමයි කරන්නේ. හැබැයි අයඩින් කියන කෙනා ජලයත් එක්ක වැඩිම රියැක්ෂන් එකක් දක්වන්නේ නැති හින්දා අපිට ඒක ගොඩාක් අඳුරු කරන්න ඕනේ වෙන්නේ නැහැ. හැබැයි මෙන්න මේ ක්ලෝරින් සහ බ්‍රෝමින් කියන කට්ටිය නම් ගොඩක් අඳුරු තැනක තමයි කරන්න ඕනේ. ඒකෙත් අර ඉක්වේෂන් එක තමයි තියෙන්නේ 2x- හැබැයි මේකේ තියෙන ජලීය මාධ්‍යයක් x2 දන 2 ඉලෙක්ට්‍රෝන හදා ගන්න පුළුවන්. හරි. ඊළඟට මම තුන්වෙනි ක්‍රමය ගන්නවා විස්ථාපන ක්‍රමය. විස්ථාපන ක්‍රමය මේක පොඩ්ඩක් තේරුම් ගන්න ඔයාලා සක්‍රියතා ශ්‍රේණිය කියන එක ඉගෙනගෙන තියෙන්න ඕනේ. නමුත් ඒක දැන් නැතුව මම කියලා දෙන්නම්. මෙතනින්ද මම කරන වැඩේ මෙන්න මේ ක්‍රමයේදී අපට ෆ්ලෝරින් හදා ගන්න බෑ. ෆ්ලෝරින් වායුව හදා ගන්න බෑ. හැබැයි බ්‍රෝමින් වායුව සහ අයඩින් වායුව හදා ගන්න පුළුවන්. ක්ලෝරින් වායුව හදා ගන්නත් බෑ. හරි. මෙතනදී මම මුලින්ම කරනවානේ Br- තියෙන ද්‍රාවණයකට Cl2 බුබුලණය කරනවා. එතකොට Br2 වායුව හදා ගන්න පුළුවන්. මෙතනදී වෙන්නේ Cl2 එක Cl- එක බවට පත් වෙනවා. බිඳුවේ තිබුණ ඔක්සිකරණාංකය ඍණ එක බවට පත් වෙලා තියෙන්නේ. ඔක්සි හරණයක් වෙලා තියෙන්නේ. එතකොට Br- එකේ තිබුණ ඔක්සිකරණාංකයේ ඍණ එක Br2 බිඳුව බවට ඔක්සිකරණය වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ රියැක්ෂන් එකේදී වෙලා තියෙන ඔක්සිකරණ හරණ ප්‍රතික්‍රියාවක් වෙලා තියෙන්නේ. ඊළඟට අයිරණත් අපට හදා ගන්න පුළුවන්. අයිරණ I2 බවට පත් කර ගන්න පුළුවන්. ඍණ එකේ තිබුණ ඔක්සිකරණාංකය බිඳුව බවට වැඩිලා ඔක්සිකරණයක් වෙලා තියෙන්නේ. එතකොට මෙන්න මේ වෙලාවේදී අපට ඕන ක්ලෝරින් වායුවත් බුබුලණය කරන්න පුළුවන්. ඊට අමතරව Br2 වායුවත්, බ්‍රෝමින් වායුවත් බුබුලණය කරන්න පුළුවන්. එතනදිත් අර වගේම තමයි Cl2 සහ Br2 වල දෙන බිඳුව ඔක්සිකරණාංකය Cl- සහ Br- වල ශ්‍රේණි එක බවට ඔක්සි හරණය අඩු වෙලා තියෙන්නේ. මෙන්න මේ විදිහට අපිට හදා ගන්න පුළුවන්. මේ ක්‍රමයේදී අපිට ෆ්ලෝරින් වායුව හදා ගන්න සහ ක්ලෝරින් වායුව හදා ගන්න බෑ. හතරවෙනි ක්‍රමය අතිප්‍රබල ඔක්සීකාරක හමුවේ. හැබැයි මෙන්න මේ අතිප්‍රබල ඔක්සීකාරක ආම්ලික මාධ්‍යයකදී තිබිය යුතුයි. බාෂ්මික මාධ්‍යයකදී තිබුණොත් එහෙම හැලජන කියන කට්ටිය බාෂ්මත් එක්ක ප්‍රතික්‍රියා කරනවා. එතකොට අතිප්‍රබල ඔක්සීකාරක කියලා කියන්නේ MnO4-, CrO4-, CR2O72- සහ MnO2. මෙතනදී වෙන්නේ මෙන්න මේ හේලයිඩ් එක X ඍණ කියන කෙනා X2 බවට ඔක්සිකරණයක් වෙලා තියෙන්නේ. ඍණ එකේ ඉඳන් බිඳුවට වැඩි වෙලා තියෙන්නේ. එතකොට MnO4- වල ධන 7 තිබුණ ඔක්සිකරණාංකය Mn ධන 2 බවට අඩු වෙලා තියෙනවා. ඊළඟට CrO4- සහ CR2O72- කියන කට්ටිය Cr ධන 3 හදා ගන්නවා. යාලා එහෙම ඔක්සි හරණය වෙනවා. ඊළඟට MnO2 කියන කට්ටියත් Mn ධන 2 බවට ඔක්සි හරණය වෙනවා. එතකොට කලින් කිව්වා වගේම මෙන්න මේක වෙනකොට අනිවාර්යයෙන්ම අතිප්‍රබල ඔක්සීකාරක ආම්ලික මාධ්‍යයකදී දැමිය යුතුම තමයි. බාෂ්මික මාධ්‍යයකදී දාන්න බෑ. ඊළඟට මම එනවා සාන්ද්‍ර H2SO4 හෝ සාන්ද්‍ර HNO3 එක්ක මෙන්න මේ Br- සහ I ඍණ කියන කට්ටිය අපිට ඔක්සීකරණය කරලා Br2 සහ I2 හදා ගන්න පුළුවන්. මෙන්න මේවට අපි කියනවා ප්‍රබල ඔක්සීකාරක කියලා. ප්‍රබල ඔක්සීකාරක මම ඊට කලින් මෙහෙම වීඩියෝ එකක් කරා
මෘදු ඔක්සිකාරක, ප්‍රබල ඔක්සිකාරක සහ අති ප්‍රබල ඔක්සිකාරක කියන්නේ මොනවද කියලා. අපිට අති ප්‍රබල ඔක්සිකාරක A level සිලබස් එකේදී තියෙන්නේ මෙන්න මේ උඩ තියෙන කට්ටිය හතර දෙනා විතරයි. එතකොට මෙන්න මේ විදිහට අපිට කොහොමත් ෆ්ලෝරින් එක නා ඔක්සිකරණය කරගන්න බෑ. ඊළඟට මේ ක්ලෝරයිඩ් කියන කට්ටිය Cl- කියන කෙනා මේ ප්‍රබල ඔක්සිකාරක H2SO4 සහ HNO3 වලින් ඔක්සිකරණය කරන්න බෑ. මෙන්න මේ Cl- එකෙන් Cl2 අපිට හදාගන්න. යා ඔක්සිකරණය කරන්න නම් අනිවාර්යයෙන් මෙන්න මේ MnO4- CrO4 Cr2O72- සහ MnO2 කියන අතිරිබුල ඔක්සිකාරක වලින් එක්කෙනෙක් ඉන්නම ඕනේ. එතකොට මෙන්න මේක විභාගයට චෙක් කරලා තියෙන්න. හරිද? මේ ක්ලෝරයිඩ් එකත් එක්ක බහුවර්ණ ගානක් දීලා අහනවා. මෙන්න මේක මේ වැඩේ වෙන්න පුළුවන්ද කියලා අහලා තියෙනවා. එතකොට ඒක ඇතුළතදී මෙන්න මේ අතිප්‍රබල ඔක්සිකාරක තිබුණොත් විතරයි ක්ලෝරයිඩ් එක හදාගන්න පුළුවන් වෙන්නේ.